බුදුරජාණන් වහන්සේ අපේ ජීවිතේ ප්‍රශ්න වලට උත්තර හොයද්දී ඉස්සෙල්ලාම වදාලා මේ අඬන එක, වැළපෙන එක, කලබල වෙන එක, බය වෙන එක ප්‍රශ්නයකට උත්තරයක් කරගන්න එපා කියලා. සමහරවිට ප්‍රශ්න වලට අපිට තියෙන උත්තරේ මගහැරෙන්නේ අපේ බය වීම, කලබල වීම, ශෝක කිරීම නිසා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඔය අඬලා, කලබල වෙලා, බය වෙලා, මෝන වෙලාගෙන ඉන්නකොට මේ ප්‍රශ්න වලදී එකෙන් වෙන්නේ Tamanට හිතයිසී අයට දුක හිතෙනවා. ඒ වගේම Tamanට සතුටුකම් කරන අයට සතුට හිතෙනවා. අන්නන් දැන් උන්ට වැඩේ වෙලා කියලා. ඒ නිසා සතුරන්ට සතුට දෙන්න එපා කිව්වා. මිතුරන්ට දුක දෙන්න එපා කිව්වා. Tamanගේ හිතයිසීන්ට, Tamanගේ ආදරණීය අයට ඒකට අපි සාධාරණයක් ඉෂ්ට කරන්න ඕනේ. යාලට දුකක් දෙන්නේ නැතුව. ඉතින් ඒ නිසා අර ප්‍රශ්නයකින් වැටුණා කියලා පෙන්වන්න එපා කියලා කිව්වා බුදුරජාණන් වහන්සේ. ඒක අපි හොඳට හිතට ගත යුතු දෙයක් තමයි. තමන්ගේ ප්‍රශ්නයකට අපි උත්තර හොයන්න ඕනේ සුදුසු කෙනාට කියලා. මිසක් හැමෝටම කියන්නේ නැහැ. තමන්ගේ ප්‍රශ්නේ ගැටලුව අනිත් අයට කියන්න එපා කියනවා. ඒ කියන්නේ මේ කියන්න එපා කියන එකේ අර්ථය තේරුම් ගන්න. ඒ කියන්නේ අර සතුරන්ට අපි chance එකක් දෙන්න එපා කිව්වා. යාළගේ සතුරුකම් වලින් සතුටු වෙන්න. අපි කලබල නොවි උත්තරයක් හෙවීමේදී මේ ප්‍රශ්නේ නැගිටින්න කල්පනාකාරී වෙන්න ඕන. ඉතින් ඒකට උත්තරේ තියෙන්නේ අපිට ජපයෙන් නම්. ජපය කියන්නේ යමක් නැවත නැවත කීමෙන්. අපි බුදුරජාණන් වහන්සේගේ ශාසනය අපි කරන දේ තමයි පිරිත් කියන එක. ඊළඟට මන්ත්‍රයෙන් නම්, කතා බහ කිරීමෙන් නම්, සාකච්ඡාවෙන් නම්, ආදරණීය වචනෙන් නම්, සම්මුඛව කතා කිරීමෙන් නම්, විවෘත වීමෙන් නම්, ඊළඟට ධනෙ විසිරීමෙන් නම් සල්ලි දීලා බේරෙන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා. මගහර ගන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා. ඒ වෙලාවට අපි ඒක කරන්න ඕන කියනවා. බෙහෙත් කිරීමෙන් විසඳගත යුතු ප්‍රශ්න තියෙනවා. ඒකට අපි බෙහෙත් කරන්න ඕන. ඊළඟට ප්‍රතිවිරුද්ධ කර්ම සකස් කිරීමෙන් කියන්නේ Tamanට විඳවන දෙයට ප්‍රතිවිරුද්ධ පුණ්‍ය විපාකයක් සකස් කරනවා. එතකොට Tamanගේ ප්‍රශ්නේ මගහැරෙනවා. ඒවා අපි ඉදිරියේදී ඔය එකින් එක සාකච්ඡා කරනවා. කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ සමහර ප්‍රශ්න විසඳ ගන්න අනිත් අයගෙන් උදව් ගන්න සිද්ධ වෙනවා. ඊළඟට සමහර ප්‍රශ්නවලදී තමාටම තනියෙන් මැදිහත් වෙන්න වෙනවා. මේ ආකාරයෙන් තමනුත් අනුන්ගේ සහයෝගයෙන්. ඊළඟ සමහර විසඳුම් තියෙනවා ඒකට දානෙ දෙන්න ඕන. සමහර විසඳුම් තියෙන ඒ ප්‍රශ්නේ අත්හරින්න ඕන. ඒකට උත්තරයක් හොයන්න නැතුව ඉන්න ඕන. ඊළඟ සමහර ඒවා තියෙනවා මේ ප්‍රශ්නේ ඉදිරියේ අධික ඉවසීමක් ඕන. සමහර ප්‍රශ්නවලදී කාලයට ඉඩ දෙන්න ඕන. මේ වගේ නොයෙක් විසඳුම් තියෙනවා. ප්‍රශ්නේ අන්තාක්ද විසඳුනොත් මේ විදිහටම තියෙනවා. තමන්ගේ ප්‍රශ්නෙට අදාළ විසඳුම ගන්න බැරි තමන්ගේ නුවණේ තියෙන ප්‍රශ්න. කියන්නේ නුවණ මදි. බුදුරජාණන් වහන්සේ වදාළානේ මම සංසාරේ ප්‍රඥා පාරමිතාව පිරුවේ ජීවිත අභියෝග හමුවේ හරි උත්තරේ හෙව්වා කියනවා. ඒ හරිම උත්තරේ හොයාගත්තා. අන්න එහෙම හොයලා ඇතිවෙච්ච ප්‍රඥාවෙන් මේ ජාති ජරා මරණ සහිත මේ සංසාර දුකෙන් නිදහස් වෙන්න ඕන හරිම උත්තරේ මට හොයාගන්න පුළුවන් වුණා කියනවා. අර සංසාරේ පුරුදු කරපු එකත් එක්ක. ඒකයි ප්‍රශ්නයකට හරි උත්තරයක් හොයා ගැනීමේ වාසි දෙකක්. එකක් මේ ජීවිතේ ප්‍රශ්නේ විසඳෙනවා. නිවන අවබෝධයේ පිණිස තමන්ගේ හිත ඇතුලේ ප්‍රඥා ආයුධය හැදෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළා තමාගේ තණ්හාගේ උපකාරයේ මේ කිසිම විසඳුමකින් තමන්ගේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැත්නම් කම්මන් දල්ලන් කින්ති කරුමි මගේ කර්මයේ දෙඩි දැන් මොකක් කරන්නද කියලා ගොඩාක් ඉවසන්න කියනවා. එතන කර්මයේ සිහි කළා ඉවසීම තමයි අවසානයේ එන උත්තරේ. ඉතින් ඒකක් අපි උත්තර හොයන්න ඕන. ඒකෙදින් අපි මම අද සාකච්ඡා කරන්නම් කියලා හිතුවා. ඒ තමයි මේ පිරිත. අපේ ජීවිතයේ සමහර ගැටලු වලදී අපිට උත්තරයක් පිරිතෙන් හොයාගන්න පුළුවන්. එතකොට පිරිත කොහොමද අපේ ජීවිතේ ප්‍රශ්න වලට උත්තර හොයන්නේ? ඒ ගැන ලොකු විස්තරයක් මිලිඳු රාජ්‍ය ප්‍රශ්නේ තියෙනවා. ඉතින් මිලිඳු රජු අහනවා තමන් කරන ලද කර්ම විපාක අහසේ හිටියත් පොළොවේ හිටියත් වතුරේ හිටියත් කොහේ හිටියත් විපාක දීලා මේ මිනිස්සු විඳවනවා නම් ඉතින් පිරිත් කියලා ඇති වැඩේ මොකද්ද කියලා හෙව්වා. පිරිත් කියන එකේ ඔය තරම්ම අනුභව සම්පන්නයි නා. ඉතින් එහෙනම් කර්ම විපාක වලින් එහෙම අහසේ හිටියත් පොළොවේ හිටියත් එහෙම කතාවකුත් නැහැනේ ওই දෙක වෙනස් නේ අර්ථ දෙක කියලා. තුරු නාගසේන මහරහතන් වහන්සේ දේශනා කරනවා රජතුමනි කර්ම විපාකයක් ආවොත් කොහේ හිටියත් ඒක විඳවන්න වෙනවා.
බුදුරජාණන් වහන්සේ මේ පිරිත කියලා යමක් දේශනා කළා නම් ඒ පිරිතෙන් මිනිසයාට ආරක්ෂාව එනවා. ඒ පිරිත තමයි මිනිස්සු පාවිච්චි කරනවා. රතන සූත්‍රේ ඒ කියන්නේ ආරක්ෂක පිරිත. ඊළඟට කරණීයමෙත්ත සූත්‍රේ කාන්ද පිරිත, අඟුලිමාල පිරිත, තජග්ග පිරිත, ආටානාටිය, මෝර පිරිත, මේ වගේ පිරිත. ඉතින් මේ වගේ ආරක්ෂාව එනවා. ඉතින් ස්වාමීන් වහන්සේ අහනවා නාගසේන මහරහතන් වහන්සේ රජතුමනි මේ පිරිතේ ආරක්ෂාව එන්නේ ආයුෂ ඉතුරු වයස ඉතුරු අකුසල කර්මෙන් නොඇසී ඇති තැනැත්තාට. කියන්නේ සමහර ප්‍රශ්න තියෙනවා මෙයාගේ ආයුෂ වයස කර්ම විපාක වලින් මෙයාගේ වැහිලා නැහැ. ඒ කියන්නේ මේ ජීවිතේට මුහුණ දීමේදී ඇතිවෙච්ච අරුබුදයක් දැන් හැදිලා තියෙනවා. මරණේ නියත වෙලා නැහැ මෙයාට. විසඳ ගන්න පුළුවන්. අන්න ඒ වාගේ වෙලාවකට අපිට පිරිතේ උපකාර එනවා. අහනවා දැන් ගහක් සම්පූර්ණයෙන්ම ගහ දිරලා ගිහිල්ලා වයසට ගිහිල්ලා ගහ මැරිලා යනවා. දැන් ওই ගහට කොච්චර වතුර දැම්මත් ගහ ලියලන්නේ. හැබැයි වතුර නැතිවීම නිසා ගහක් මැලවිගෙන යනවා. ඒකට වතුර දැම්මොත් ගහට පණෙනව නේද කිව්වා. ගහ ප්‍රාණවත් වෙලා එනව නේද කියලා. අන්න ඒ වගේ රජතුමනි කර්මයෙන් නියත වෙලා ආයුෂ ගෙවිලා විසඳුමක් නැති ප්‍රශ්න තියෙනවා. ඒ වගේ අයට පිරිත් කිව්ව කියලා තේරුමක් නැහැ. නමුත් මේ අතුරු කරදර එන ප්‍රශ්න තියෙනවා. එතකොට අන්න ඒ වෙලාවේ අපිට පිරිතෙන් ආරක්ෂා වෙනවා කිව්වා. දැන් අහනවා රජතුමනි කුඹුරු වල ගොයන් පැහිලා ගොයන් ඔක්කොම පැහිලා කාල ඉවර වෙලා කහ පාට වෙලා රන් කරල් බර වෙලා තියෙනවා. දැන් වතුර බැඳා කියලා ඒවා ආයේ කොළ පාට වෙන්නේ නැහැ. හැබැයි පොඩි පැල තියෙනවා වතුර නැති නිසා හේ මැල වෙලා කහ පාට වීගෙන එනවා. ඒකට වතුර බඳිනවා. අන්න ආයේ කොළ පාට වෙනවා. අන්න ඒ වගේ ආයුෂ ගෙවිලා කර්මයෙන් වෙහිලා නියත ඊරමනාමකටපත් වෙලා ඉන්න කෙනාට පිරිත් කිව්ව කියලා තේරුමක් නැහැ. හැබැයි සමහර අතුරු අන්තරා කරදර වලට මුහුණ දීලා ඉන්න මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සුන්ට පිරිත් කිව්වොත් ආරක්ෂාව වෙනවා. ඊට පස්සේ කියනවා රජතුමනි දැන් සර්පෙක් දෂ්ට කරනවා මිනිස්සුෙකුට. එතකොට බෙහෙත් හේත් කළා විෂ නැසනව දැකලා නැද්ද? ඊට පස්සේ කොහොමද දැකලා තියෙනවා. ඒතර බෙහෙත් හේත් කරපු නිසා නේද මේ මිනිස්සු බේරුණේ. එතකොට එයාට බෙහෙත් කළේ නැත්නම් මේ මිනිස්සු මැරෙනවද නැද්ද? මැරෙනවා කිව්වා. අන්නේ වගේ තමයි කො සමහර අයට පිරිතේ ආරක්ෂාව දුන්නොත් එයා ජීවත් වෙනවා. ප්‍රශ්නෙන් ගොඩ එනවා. ඒ කෙනාට සමහරට මේ අවස්ථාවේ විසඳුම දුන්නේ නැත්නම් එයාගේ ප්‍රශ්නේ උග්‍ර වෙලා යනවා. ඉතින් ඒ නිසා මේ පිරිත්වල ආනිසංස ආරක්ෂාව තියෙනවා. ඉතින් රජතුමන් යහෝ රජතුමනි මන්ත්‍ර බලෙන් මිනිස්සු අහසින් යන්නේවා නොපෙනී යන්නේවා ඔයා අහලා නැද්ද? ඊට පස්සේ කිව්වා අපි අහලා තියෙනවා. සිද්ධ විද්‍යාදරයෝ එක එක විස්කම් පානවා මන්ත්‍ර බලෙන්. ඉතින් රජතුමනි මේ ලෝකේ තියෙන මන්ත්‍ර බලයෙන්ොත් මිනිස්සු විස්කම් පානවා නම් තථාගත සම්මා සම්බුදුරජාන් වහන්සේ නමක් ආරක්ෂක පිරිත් විදියට දේශනා කරපු මේ පිරිත් වලින් මිනිසයාට යහපත සැලසෙන්නේ නැද්ද කියලා හෝ කියනවා රජතුමනි මේ පිරිතේ ආරක්ෂාව එන්න කාරණා තුනක් බලපානවා. ඒ තමයි කර්මයෙන් වැහිලා නැත්තම් කෙලිස් වලින් හිත වැහිලා නැත්තම් විශ්වාසය හොඳට තියෙනවා නම් පිරිතේ ආරක්ෂාව වෙනවා. කර්මයෙන් වැහිලා නම් කෙලිස් වලින් හිත වැහිලා නම් පිරිත ගැන විශ්වාසය නැත්තම් මේ පිරිතේ ආරක්ෂාව එන්නේ නැහැ. එකම දේෙන් පිහිට එන්නත් පුළුවන් පිහිට නොවෙන්නත් පුළුවන් තමානවා. දැන් ඇහුවා කෑමක් කියන එක මිනිස්සෙක් ජීවත් කරන දෙයක්. වැඩිපුර කෑවොත් එහෙම ඒක යාට මැරෙන්න බලපාන්නේ දුස්මුරුතා වෙලා හෝ අජීර්ණ වෙලා. ඉතින් එකම දේ ප්‍රතිඵල දෙකක් ඇති කරනවා. ඒ පුජ්‍යලයාගේ ක්‍රියාව අනුව. ඊට පස්සේ අහනවා දරුවෙක් වැරද්දක් කළොත් අම්මා දරුවට ආදරේ ගහලා බැනලා දරුවා හදා ගන්නවා. ඒතර අම්මා තමන්ගේ වසඟේ තමන්ගේ පාලනයේ දරුවා තියා ගන්නවා. මේ දරුවා රාජකීය දඬුවම් ලැබෙන මහා බරපතල වැරද්දක් කරනවා. ඒතර රජ්‍ය විසින් එයාව හිරේ දාලා අල්ලගෙන යනවා. ඒතර අම්මට පුළුවන් දැන් මැදිහත් වෙන්න. ඊට පස්සේ කිව්වා අම්මට යාර මැදිහත් වෙන්න බැහැ. ඒතර තමන්ගේ ක්‍රියාව විසින් අම්මටවත් අත ගහන්න බැරි විදිහට යපත් වුණා කිව්වා. ආන්න මේ පිරිත අම්මා කෙනෙක් වගේ කිව්වා. පිරිත තමාව ආරක්ෂා කරනවා කිව්වා. හැබැයි කර්ම විපාකයෙන් වැහිලා නම් කෙලෙස් වලින් හිත වැහිලා නම් පිරිත ගැන විශ්වාසය නැත්තම් ඒකට පිරිතෙන් ආරක්ෂාව ලබන්න පුළුවන් සීමාව ඉක්මව යනවා.
එතකොට එයාට ආරක්ෂාව ලැබෙන්නේ නැහැ කිව්වා. නිසා පිරිත් කියලා මොකද ඕකෙන් ඇති සිතේ මොකද්ද කියලා කියන මිනිසුන්ට කොහොමඩවත් ආරක්ෂාව එන්නේ නැමයි. හේතුව පිරිත් ආරක්ෂාව වෙන්නේ නැති වෙන්නේ ඒක හේතුවක් තමයි විශ්වාස නොකිරීම. මට ඔය සමහර ආරණ්‍ය හාමුදුරු මුණ ගිහිල්ලා තියෙනවා කැලෑවල. ඒ හාමුදුරුවෝ සමහරට අධික විදිහට පිරිත විශ්වාස කරන හාමුදුරුවෝ ඉන්නවා. දැන් එක හාමුදුරු නමක් මොකටත් ඉතිවිසෝ ගාතාමයි කියන්නේ. ඔය උග්‍ර විෂ සහිත කරවලේ වේලාගෙන කකුල කාලා හාමුදුරන්ගේ ඒ හාමුදුරුවෝ ඒ කකුල අතකගා ඉතිවිසෝ ගාතාව තමයි එළි වෙන කල් කියලා තියෙන්නේ. විෂ බහැලා එහෙම වෙලා තියෙනවා. ඊට පස්සේ අපිටත් සර්පය දෂ්ට කරපු අවස්ථා තියෙන. ඒකට ස්වාමීන් වහන්සේලා ඒ වෙලාවේ අපිට කන්ද පිරිත තමයි කිව්වේ. ආයෙ වෙන බෙහෙතක් කළේ නැහැ. එහෙම විෂ බහැලා ගියා. ඉතින් ඊට පස්සේ මට තව හම්බුණ හාමුදුරුවන් වහන්සේ නමක් ඉන්දියාවේදී ඒ හාමුදුරුවෝ ලංකාවේ හරි කොහේ හරි කැලේ ගියේදී ලොකු ප්‍රපාතයකින් වැටිලා විශාල ප්‍රපාතයකට වැටිලා ඒ හාමුදුරුවෝ කිව්වේ නම් ඇඟ කුඩු කට්ටම් වුණා කියලා. ආය ඇඟපත නෑ මොකුත් කරගන්න බැරි වුණා කිව්වා. උන්වහන්සේ අපවත් වුණාමයි කියලා හිතුවේ. හිතුවා කිව්ව අවසාන උසුම යන මොහොතෙත් පිරිතක් කියන්න ඕන කියලා. උන්වහන්සේට එකම එක පිරිතයිලු මතක මේ අනාත්ම ලක්ෂණ සූත්‍රය. ඒක ලොකට පාඩම් කරගෙන හිටියේ. කරණීය සූත්‍රය මතක් වුණේ නැහැ කිව්වා. මතක් වුණේ අනාත්ම ලක්ෂණ සූත්‍රය. කියන්නේ හාමුදුරුවෝ ඒකම දිගට පුරුදු කරලා තියෙන කැලේදී. ඒක සිහි කර කර හිටියා. කොහෙම නින්ද ගියා කිව්වා. ඉතින් ඊට පස්සේ හැරලා නැගිටලා ආවා කිව්වා. මොක අර මහා ප්‍රපාතකින් වැටුණා කියලා මොකුත් නැහැ කිව්වා. මේ හාමුදුරන්ගේ අත්දැකීම. දීඝවාපි සෑයේ මහා සුවිශාල අඩි 100 ගානක් කුස මහා සෑයේ හොනු පිරියම් කර කර හිටපු හාමුදුර නමක් උරුටල වැටිලා තියෙනවා. ඒක දජග්ග පිරිත සිහි කරපු සැනින් ඒ සෑයෙන් ගඩොලක් උඩට මතුවෙලා කකුල හිටලා තියෙනවා එකේ. ඉතින් අදටත් බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රද්ධා සම්පන්න මිනිස්සු කොච්චරනම් පිරිත් කියනවද? ඔය සමහර මට මොන ගිහිල්ලා තියෙනවා අඟුලිමාල සෑය ළඟ දජග්ග පිරිත් රතන සූත්‍ර ඖෂධ පූජාවල් කළා දජග්ග පිරිත් රතන සූත්‍ර ආදී පිරිත් කියලා පිළිකා තිබ්බ රෝගීන් සුවපත් වුණ අවස්ථා අහලා තියෙනවා මම. තමන්ම පිරිත් කියලා සුවපත් වෙනවා. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ දේශනා දැන් අමනුෂ්‍යයන් කිපිලා තමන්ට විරුද්ධව නැගී හිටපු අවස්ථාවක තමයි බුදුරජාණන් වහන්සේ කරණීය සූත්‍රය වදාළේ. ඉතින් නිතර ශ්‍රද්ධාවෙන් කරණීය සූත්‍රයේ මේ සිටින් දැන් තියෙනවානේ අකුසලෙන් හිත වැහෙන්න හොඳ නැහැ කියලා. ඒ කියන්නේ මං යක්කු වෙලවනවා කියලා හිතපියවතොට කියලා කරණීය සූත්‍රය කියන එක නෙමෙයි මේ කියන්නේ. සමහර අය රතන සූත්‍රය කියන්නේ යක්කු පුපුරලා යන්න මේක කියන්න ඕන කියලා තරහෙන් කියනවා. දුම්මල ගහගෙන එහෙම නෙවෙයි කියනවා. පිරිත මෛත්‍රියෙන් කියන්න ඕන කියනවා. ඒතර නිතර කරණීය සූත්‍රය සජ්ජායනා කිරීම. ඊළඟට රතන සූත්‍රයේ තුම්බියක් දුරු වුණ දේශනාව. රතන සූත්‍ර සජ්ජායනාව. ඊට පස්සේ මාරක දුරු වෙන පිරිතක්නේ මෝර පිරිත. දැන් මේ නාගසේන මහරහතන් වහන්සේ මෙතන දේශනා කරනවා පිරිතෙන් ආරක්ෂාව ලැබූ කල්හි මහ රජාණෙනි පුරුෂයෙකුට දෂ්ට කරනු කැමැති සර්පයා දෂ්ට නොකරයි. විවර කළ මුඛයේ වසා ගනි. සොරුන් විසින් ඔසවාගත් මුගුරත් ඇඟට නොවදී. ඔව්හු මුගුරු බැහැර කර දමා ප්‍රේමයෙන් ළඟට එති. කිපුණු හස්තියා ළඟට දිවාවුත් නවති. දැල් වෙන මහ ගිනි කඳ පවා ළඟට පැමිණ නෙවෙයි. කැවුණු හලාහල විස පවා බෙහෙතක් වෙයි. ආහාරයක් වශයෙන් හෝ දිරවා යයි. ඒ විසක් කැවුණොත් ඒක බෙහෙතක් වෙනවා කියනවා. බෙහෙතක් වෙනවා කියන්නේ ඒ කවපු විස ඇඟට ගිහිල්ලා ඇඟේ ලෙඩ කුස අනීප කරගෙන තමයි ඒක නැති වෙන්නේ. ඒකෝ දිරවනවා කියනවා. ඒක ආහාරයක් වගේ. ඊළඟට නසනු කැමැතිව පැමිණි වදකයෝ ළඟට පැමිණ දාසයෝ වෙති. පායට පෑගුණු උගුලට හසු නොවෙති. නූල් පැන්නුමක් තිබොත් අහු වෙන්නේ නැහැ කියනවා. උගුල් වලට අහු වෙන්නේ නැහැ කියනවා. විඩි වදින්නේ නැහැ කියනවා. ඊට පස්සේ අහලා නැද්ද කියලා අහනවා බෝසත් මොනරා අවුරුදු 700ක් ජීවත් වුණා කියනවා. මේ කිසිම මල පුඩුවකට අහු වෙන්නේ නැතුව පරම්පරා 7ක් රාජකීය වැද්දන් ලවාවත් රජවරුන්ට අල්ලා ගන්න බැරි වුණා කියන මෝර පිරිත සජ්ජායනා කරපු නිසා. යම් දවසක පිරිත සජ්ජායනා කළේ නැද්ද? එදා තමයි කියනවා අහුනේ. ඉතින් ඒ නිසා මෝර පිරිත කියන්නේ මාරක දුර වෙන එකක්. දැන් වාහනවල යන අය, ගම බිමන් යන අය මෝර පිරිත නිතර සජ්ජායනා කරනවා නම්
ඊට පස්සේ ඔය ළමයින්ට මාරක තියෙනවා, අතුරු අන්තරා තියෙනවා, කරදර තියෙනවා කියලා මිනිස්සු ඔය හුල්ලා ඉන්නේ. ඉතින් නිතර මෝර පිරිත වගේ දේවල් සජ්ජායනා කරනවනම් ඒක ලොකු ආරක්ෂාවක් යාළුවා. කන්ද පිරිත දේශනා කළේ බුදුරජාණන් වහන්සේ වදාළ සර්පය දෂ්ට කරන්නේ නැහැ කන්ද පිරිත සජ්ජායනා කරනවා. වික්ෂුවක් සර්පය දෂ්ට කළා අහිනා දට්ටෝ කාලකතෝ සර්පය දෂ්ට කළ කලුරිය කළ මොහොතේ බුදුරජාණන් වහන්සේ වදාළේ. බුදුරජාණන් වහන්සේ වදාළ අතීතේ ගංගා නදිය සමීපේ හිමාලයේ හිටපු තාපසීන් වහන්සේලාට සර්ප උදුරක් ආවා කිව්වා. ඒකට එතන හිටපු මහා ඉරිසින් වහන්සේ ඒ සර්පයන් දුරු කරන්න පාවිච්චි කරපු ගාථා ටික තමයි කිව්වා විරූපකේ මේ මෙතම් මෙතං ඊරාපතේ මේ චබ්බ්‍යපුත්තේ මේ මෙතං කියන කන්ද පිළිත. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේත් ඒ ගාථාවම වදාලා මෙන්න මේක සර්පයන්ගෙන් ආරක්ෂා වීම පිණිස උපකාර කියලා. මේ සිතෙන් තමයි ඒක සජ්ජායනා කරන්න ඕන. ඒතකොට සර්පෝදුරු නාගවදුරු කරදර තියනයි නිතර කන්ද පිළිත සජ්ජායනා කිරීම ගොඩාක් උපකාරක දෙයක්. ඊළඟට දජග්ග පිළිත බුදුරජාණන් වහන්සේ වදාලා මේ බයක් ඇති ගැනීමක් ආවොත් එහෙම සිහි කරන්න බුදුරජාණන් වහන්සේ තිපිසෝ භගවා රහං සම්මා සම්බුද්ධ ආදී වශයෙන් සිහි නොවේ නම් නොබලාහට තථාගතයන් වහන්සේ සිහි කරන්න සිහි සද්ධර්මය ස්වාකාතෝ ආදී වශයෙන් සිහි නොවේ නම් ධර්මයේ සිහි කරන්න ඒ වෙලාවට සංඝයා සුපටිපන්නෝ කියලා. හේතුව බුදුරජාණන් වහන්සේ රාග දේශ මොහ දුරු කරපු බය තැති ගැනීම නැති කෙනෙක්. ඒවම් බුද්ධං සරන්තානං මේ විදිහට බුදුරජාණන් වහන්සේ සිහි කරනකොට ධර්මයේ සිහි කරනකොට සංඝයා සිහි කරනකොට බයං වා චම්බිතත්තං වා ලෝමහංසෝන හේසති බය තැති ගැනීම දුරු වෙලා යනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒතර බය තැති ගැනීම නොයේ කරදරවලදී මේ බුදු ගුණ ධම් ගුණ සංඝ ගුණ සිහි කරන එක දජග්ගේ පිරිත සිහි කරන එක. ඉස්සර අපි අහලා තියෙනවා ඔය ළමයිට ඇස්වහ කටවහ වැදිලා කියලා ළමයි ගැඟේ බිබිලි දානකොට අම්මලා දජග්ග පිරිතෙන් පිරිත් කළා සුවඳ කුඩු නැත්නම් ඔය අබ්බ වගේ දේවල් ඒ වගේ දුම් අල්ලනවා ළමයිට. ඒක නැති වෙලා යනවා. උවදුරු වලදී පාවිච්චි කරනවා. නොයෙක් පළදාව තියෙනවාට ඊළඟට මේ ගෝයන් වලට පළතුරු ගස් වලට වගාදිගා වලට ගෙවල් වලට දජග්ග පිරිතෙන් පිරිත් කියලා පැන් හිනවා ආරක්ෂාවට. ඒව ඉස්සර තින් කෙරිලා තියෙනවා. ඊළඟට මට මතකයි අපි ගෙවල් වල ඉන්න කාලේ ඔය ගාමේ පන්සලේ හෝ එහෙම නැත්නම් ගෙදරක හෝ රැයක් එළි වෙනකල් පිරිත් කියද්දී අනිවාර්යෙන් ගොවි මහතුරු මේ වතුර බෝතලයක් අරගෙන ඒ වතුර බෝතලේට ඔය මොනවද දාලා ආබ දානවා දෙහිකෝ අතක් දානවා පුළුන් ටිකක් දානවා මොනවා හරි ටිකක් දාලා ඒ පිරිත් වෙන්න තියෙනවා. තියලා ඒ දෙහි අතේ මුළු ඉඩමටම පැන් ගිහිනවා. මේ මුල්ම කාලේ උට ඒ කාලේ අපි ගෙවල් වල ඉන්න කාලේ මේ අතිශයින් ඔය බෙහෙත් ගැහිලි වගේ මේ තරම් තිබුණේ නැහැ ඒ කාලේ. ඒ කාලේ අනිවාර්යෙන් පිරිත් පැන් ගිනවා. දැන් නම් මේ ගොවිතැන් කරන අය එහෙම කරනවාද කියලා මම නම් දන්නේ නැහැ. ඉස්සර තිබ්බා එහෙම. පිරිත කියන එක මිනිස්සු විශ්වාස කළා. මිනිස්සු විශ්වාස කළා. ඔය මීයෝ වගාදිගා මීයෝ කනකොට ඒ සතු එනකොට ඒවට මේ පිරිත් කරලා වටේට වැලිස්සක් ගල් පිරිත් කරලා ඉඩම වටේ දානවා. ඔය කන්ද පිරිතෙන් වගේ ඒවා ඉස්සර තිබ්බා කෙන්ක්‍රම කියලා. ඔය ගැමියෝ අතර ගොඩාක් කෙන්ක්‍රම තියෙනවා. ඒවා කන්ද පිරිතෙන් තමයි පිරිත් කරලා තියෙන්නේ. ඊට පස්සේ පරණ හාමුදුරුවෝ නමක් ඒ හාමුදුරන්ගේ අත්දැකීමක් කිව්වා. ඒ හාමුදුරුවෝ දන්න සිද්ධියක්. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් සතුරුකමට ඒ ගමේ දායකාවකට ගැබහිර කළා. ඒ කියන්නේ දරුවා හම්බ වෙන්නේ නැතු වෙන්න අම්මා ඉස්පිරිතාලේ කෑ ගහනවා. ඉතින් ඒ ස්වාමීන් වහන්සේලා එකතු වෙලා එක දිගට අඟුලිමාල පිළිත සජ්ජායනා කළා තියෙනවා. ඒ මොහොතේම දරුවා බිහි වෙලා. ඉතින් ඒ නිසා දරුවන්ට සිත සලසන්න අඟුලිමාල පිරිතින්, මව්වරුන්ට සිත සලසන්න අඟුලිමාල පිරිතින්. අපිටත් මොන ගහලා තියෙන ওই දරුවන් සම්බන්ධව මේ දරුවා ජීවත් කරවන්න බෑ කියලා මේ දොස්තරවරු කියපු අවස්ථාවලදී අම්මලා එක දිගට අඟුලිමාල පිරිත සජ්ජායනා කරලා ඒ හේතුවෙන් දරුවන්ට ආරක්ෂාව සැලසුණා. අඟුලිමාල පිරිතෙන් නොයෙක් විදිහට තමන්ගේ ජීවිතයට ආරක්ෂාව සලසා ගන්න මිනිස්සු ඉන්නවා. ඒ පිරිත් සජ්ජායනා කරනවා. තෙරුවන් සරණ ගිය උපාසකෙක් හෝ උපාසිකාවක්, භික්ෂුවක් හෝ භික්ෂුණියක් ඒ අය ආටානාටිය සජ්ජායනාව තමන්ගේ ජීවිතේ නොයෙක් පේන නොපෙන උදුරු ඉදිරියේ ආටානාටිය සජ්ජායනා කිරීම උන්ට ආරක්ෂා සහිත බව ඒ සූත්‍රයේ තියෙනවා. වෛශ්‍රවණ දිව්‍ය රාජ්‍ය බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පොරොන්දු වෙලා තියෙනවා තිරුවන් සරණ ගිය ශ්‍රාවකයා මේ ආටානාටි පාවිච්චි කරනවා නම් පිරිත් කරනවා නම් ඒ ආරක්ෂා කරනවා කියලා. ඉතින් ඒ වගේ පිරිත් දේශනා තියෙනවා. ඊළඟට ඒකල්ල මිනිස්සු අසනීප වුණාම ලෙඩක් දුකක් හැදුනට පස්සේ ගිරිමානන්ද සූත්‍රයේ බොජ්ජංග පිරිත්, චුන්ද තේර බොජ්ජංගය,
ඊළඟට මොග්ගල්ලාන තීර බොජ්ජංගය, මහා කස්සප තීර බොජ්ජංගය ආදී බොජ්ජංග පිරිස සජ්ජායනා කළා. ඊළඟට දෙවිවරුන්ගේ ප්‍රසාදයේ පිණිස මහා සමය සූත්‍ර සජ්ජායනා කරන ඒවා මිනිසුන්ගේ ජීවිතවල තිබ්බා. ඊළඟට වැස්ස නැති කාලේ මච්ච සූත්‍රය තමයි ඔය වැසි පිරිත කියන්නේ. ඒකට කියන්නේ මච්ච සූත්‍රය. ඒතර වැසි පිරිත පාවිච්චි කළ මිනිසු වැස්ස වස්සවනවා. ධම්මචක්කේ සජ්ජායනා කරනවා. ඒ වගේ පිරිත් සජ්ජායනා කළා. දුර්භික්ෂ ඇතිවිච්ච අවස්ථාවක ගම වටේ රතන සූත්‍රයෙන් පිරිත් කරගෙන ගම වටේ පිරිත් පැන්ගිනවා, රටේම පිරිත් කරනවා. ওই වගේ කොයිතරම්නම් පිරිතේ ආරක්ෂාව තියෙනවා. ඊළඟට මහා වැසි වහින වෙලාවට පිරිත් කියලා වැසි නවත්තන අවස්ථා තියෙනවා. ඊළඟට මිනිසුන් ඔය ඒ කාලේ අපල උපද්‍රව කියලා මිනිසු රාහු අපල, චන්ද්‍ර අපල, රාපල මේ අපල කියලා මිනිසු කතා කරනකොට සූර්ය පිරිත, ඊළඟට ඡන්ද පිරිත ඔය වගේ පිරිත් පාවිච්චි කළා ආරක්ෂාව පිණිස කියලා. ඉතින් මිනිසුන්ගේ ජීවිතේ පිරිත කියන එක එකතු වෙලා තිබ්බේ. අද කාලේ ඉතින් මිනිසුන්ට පිරිත් කටපාඩම්ද කියන එක ඊළඟ ප්‍රශ්නේ. විශ්වාස කරනවාද කියන එක ඊළඟ ප්‍රශ්නේ. දැන් විශ්වාස නොකිරීමෙන්ම පිරිතෙන් සලසන පිහිට නැති වී යාමට එක හේතුවක් කියනවා. අම්මා විසින් දරුවව රැක ගන්න පුළුවන් කියනවා අම්මට. ඒ දරුවා ඉක්මවාගේ වරදක් කළාට පස්සේ අම්මටවත් දරුවව රැක ගන්න බෑ. අන්න ඒ වගේ පිරිතෙන් මේ සත්වය ආරක්ෂා කරනවා. නමුත් එයා මේ පිරිතෙන් ආරක්ෂාව සැලසෙන සීමාවෙන් එළියට ගියොත්, කියන්නේ ගහක වුණත් හේවන වැටෙන සීමාව ඇතුළත හිටියොත් එයාට හේවන වැටෙනවා. එයා සීමාවෙන් එළියට පැනලා අවුවයි කිව්වට තේරුමක් නැහැ. ඒ වගේ පිරිතේ තියෙන සීමාව තමයි එයාට ආයුෂ තියෙන්න ඕන. ඊළඟට එයාට කර්ම විපාකයක් බලවත් වැඩ කරන්න නැතුව තියෙන්න ඕන. ඊට පස්සේ එයාගේ හිත ප්‍රසාද ජනක වෙන්න ඕන. ඊළඟට පිරිත විශ්වාස කරන්න ඕන. ඕක තමයි සීමාව පිරිතේ. අන්න එහෙම තියෙනවා නම් පිරිතෙන් ආරක්ෂාව වෙනවා. අපිට කොච්චර මොන ගිහිල්ලා තියෙනවද? පිරිතම ජීවිතේ කරගෙන ඉන්න අයත් ඉන්නවා. ඒ කියන්නේ එච්චර යහලා විශ්වාස කරන්නේ එච්චර පිරිතෙන් ආරක්ෂාව ලැබෙන නිසා. ඉතින් ඉතින් ඔය අද කාලේ තරම් වෛද්‍ය පහසුකම් නැති ඒ කාලේ මිනිස්සු ලෙඩ දුක් කරදර ඉදිරියේ කොච්චර පිරිත් පාවිච්චි කළාද? කොච්චර පිරිත් පාවිච්චි කළාද? මම ළඟදී දැක්ක ඉන්ටර්විව් එකක් මේ අවුරුදු 100 පැනපු ආච්චි 100 කෙනෙකුට. ඒ 7000 පිටිහැර. ඉතින් මේ ඒ මිනිස්සු කැලේට එනකොට ඉතින් කවුරුවත්ම නැහෙනේ. දැන් දරුමුණු පුරව මම හිතේ ගොඩාක් ඉන්නවා. මේ අවුරුදු 100ක් පැනනොනේ. ඉතින් එයාගෙන් අහනවා "ඒ අම්මගෙන් කොහොමද ලෙඩ දුක් ඇදුනම කරදර වුණාම?" ඒ අම්මලා කියනවා "මම්මයි තමයි බෙහෙත් කරන්නේ." "කොහොමද බෙහෙත් කරන්නේ?" කියලා අහනවා. "පිරිත් කියනවා" කියනවා. වෙනම තෙල් ටිකක් පිරිත් කරලා මේ බුදුන් වඳින තැන තියාගෙන ඉන්නවලු. ළමයි ලෙඩ දුක් හැදගෙන ආපුම ඔළුවේ තෙල් ටිකක් ගන්නවලු පිරිත් කියනවා. ඒක මේ ළමයිට බෙහෙතක් වෙනවලු. ඉතින් පුදුම සහගතයි. ඉතින් මේ මිනිස්සු විශ්වාසයත් එක්ක ඉතින් ඒක තියෙන්නේ ඒකයි. අර තාරක විතරක එහෙම කොහොමද එනම් පිරිත් කියන්න පුළුවන් නම් පිරිත් වලින් බේරෙන්න පුළුවන් නම් දොස්තරලා ඕනේද අර මෙහෙ වාගේ නිකං මේ තාරක විතරක කරලා මේක අපිට තේරුම් ගන්න බෑ. මෙහෙමයි මේ ජීවිතේ ප්‍රශ්න වලට උත්තර හොයද්දී පිරිත කියන එක නිර්ණායකයක්. සියලු ප්‍රශ්න වලට උත්තරේ පිරිත නෙමෙයි. නමුත් ජීවිතේ එක්තරා ප්‍රශ්න කොටසකට පිරිතෙන් විසඳුම එනවා. ඒකට අපිට එන්නේ විසඳුම පිරිතෙන් නම් අපි පිරිත කියනවා. ඒ නිසා අන් අයට ලැබිච්ච නැති ජීවිතයේ අභියෝග වලට මුහුණ දීමේදී අනිත් ආගම් වල අනිත් ජාතීන් වල මිනිසුන්ට නොලැබිච්ච එක්තරා ඖෂධයක් තමයි පිරිත කියන්නේ. ඒක බෞද්ධයන්ට උරුම වෙච්ච බණහන ඔබට උරුම වෙච්ච එක්තරා ඖෂධයක්. ඒ නිසා වෙන අයට නැති විසඳුමක් ඔබට තියෙනවා. ඒ නිසා ඒව ගැන හිතලා සතුටු වෙන්න. බෝධි පූජා, චෛත්‍ය පූජා, ස්තූප පූජා නිතර ගෙදර පිරිත් කියන එක ඔබ දන්නේ නැති වුණාට ඔයාලගේ ජීවිතයට ලොකු ආරක්ෂාවක් සලසනවා. ඉතින් ওই කැලෑ බද ගම්මානවල, ওই ලඳු කැලෑවල රෑ රාත්‍රියේ එහෙම ඇවිදින මිනිස්සු සහිත ඊළඟට ගොවිතැන්පත් කරගෙන ඉන්න මිනිස්සු, කැලෑ මැදින් යන මිනිස්සු, පා ගමනින් යන මිනිස්සු සමහරවිට නොදන්නවා වුණාට ගොඩාක් අතුරු අන්තරාවලින් මිදෙනවා ඇති මේ පිරිත් කියන නිසා. හොඬවැල උස්සගෙන ඉන්න අලි නතර වෙලා තියෙනවා කියනවනේ පිරිත් නිසා. ඉතින් කැලෑවල ඉන්න සමහර ස්වාමීන් වහන්සේලා අඟුලිමාල පිරිත ඔය වගේ පිරිත් කියන්නේ අලි ඉන්න කැලෑ මැද ඔය ලෙන් වල වාසය කරන්නේ. පිරිත් කියමින්. ඒ ස්වාමීන් වහන්සේලා ලොකුම ආරක්ෂාව දිව්‍යංග ප්‍රසාදේ සතුරු කරදර නැතිවීම තියෙන පිරිතත් එක්කනේ. ඉතින් ඒ නිසා මේ කරුණු කාරණා තේරුම් ගන්න ජීවිතයේ එක්තරා ගැටලු වලට එක්තරා විසඳුමක් තමයි පිරිත. ඒ නිසා ඒ පිරිත කොයි විදිහටද යොදා ගන්න කියලා ඒ උපාය කෞශල්‍ය තමා තුළ තියෙන්න ඕන. ඒක නුවණැත්තාගේ ලක්ෂණය.
හොඳයි එහෙනම් ඔන්න අද අඩහෝරාව තුළ ජීවිතයට තවත් විසඳුමක් ගැන බුදුරජාණන් වහන්සේගේ බුදුබණ පදයකින් අපි කතා කළා. පිරිත ආරක්ෂාවක් වෙච්ච